පසුගිය දා ශ්‍රී ලංකාව සහ නවසීලන්තය අතර පැවැත්වුණු 20x20 ක්‍රිකට් තරගාවලියේ අවසන් තරගයේදී පන්දු 4කදී කඩුලු 4ක් දවා ගැනීමට ලසිත් මාලිංග සමත් වුණා. ඒ සමග ලෝව වැඩිම කඩුලු ත්‍රිත්ව සංඛ්‍යාවක් දවාගත් ක්‍රීඩකයා බවට පත් වෙන්න මාලිංගට හැකි වුණා. ජාත්‍යන්තර ක්‍රිකට් පිටියේදී ලසිත් මාලිංග මේ වන විට දවාගෙන තිබෙන කඩුලු ත්‍රිත්වයන් ගණන 5ක්. මේ ඒ අවස්ථා පහ ගැන කෙටි විපරමක්. 2004දී ශ්‍රී ලංකාව වෙනුවෙන් ජාත්‍යන්තර එක් දිනවරම් දිනා ගන්න මාලිංග සමත් වුණා. ඔහු ක්‍රීඩා කළ පළමු ලෝක කුසලාන තරගාවලිය වන 2007 ලෝක කුසලාන තරගාවලියේදී දකුණු අප්‍රිකාවට එරෙහිව පන්දු 4කදී කඩුලු 4ක් දවා ගත්තා. පිටපිට පන්දු 4කදී කඩුලු 4ක් දවාගෙන කඩුලු ත්‍රිත්වයට එහාගේ වටිනාකමක් ලබාගත් ලොව පළමු ක්‍රීඩකයා වන්නේ මාලිංගයි. කොදෙව් දේශයේ ජෝර්ජ් ටවුන් හිදී පැවැත්වුණු මෙම තරගයේදී මුලින් පන්දුවට පහර දුන් ශ්‍රී ලංකාව සියලු දෙනා දැවී ලබාගත් ලකුණු සංඛ්‍යාව 209ක්. එයට පිළිතුරු ලෙස දකුණු අප්‍රිකාව සාර්ථකව පන්දුවට පහර දෙමින් සිටියා. නමුත් 45 වැනි පන්දුවාරයේ අවසන් පන්දු දෙකේදී සහ 47 වැනි පන්දුවාරයේ පළමු පන්දු දෙකේදී කඩුලු 4ක් දවා ගනිමින් දකුණු අප්‍රිකාවට ප්‍රබල පීඩනයක් එල්ල කරන්නට මාලිංග සමත් වුණා. එහිදී ෂෝන් පොලොක්, ඇන්ඩ්‍රු හෝල්, ජැක් කලිස් සහ මකයන් ටීනි යන ක්‍රීඩකයන් දැවී ගියා. කෙසේ නමුත් මේ තරගය ශ්‍රී ලංකාව කඩුල්ලකින් පරාජය වුණා. 2011 වසරේ මාර්තු 1 වැනිදා කෙන්‍යාව සමග පැවති තරගයකදී ලසිත් මාලිංග කඩුලු ත්‍රිත්වයක් දවා ගත්තා. එයත් ලෝක කුසලාන ක්‍රිකට් තරගාවලියක් අතරතුරයි. මේ තරගයේදී පීටර් ඔන්ගොන්ඩෝ, ෂෙම් ගෝචේ සහ එලිජා ඔටිනියෝ මාලිංගගේ කඩුලු ත්‍රිත්වයේ ගොදුරු බවට පත් වුණා. අවසානයේ කෙන්‍යා කණ්ඩායම සියල්ලන්ම දැවී වාර්තා කළේ ලකුණු 142ක් පමණයි. කොළඹ ආර් ප්‍රේමදාස පිටියේදී ඔස්ට්‍රේලියාව සමග පැවති මේ තරගයත් පැවැත්වුනේ 2011 වසරේදී. මිචෙල් ජොන්සන්, ජෝන් හේස්ටිංස් සහ සේවියර් ඩොහර්ටි මාලිංගගේ තෙවැනි කඩුලු ත්‍රිත්වයේ ගොදුරු බවට පත් වුණා. ඒ අනුව එක්දින පිටියේ කඩුලු ත්‍රිත්වයක් දවාගත් ලොව පළමු ක්‍රීඩකයා සහ වසරක් තුල කඩුලු ත්‍රිත්වයන් දෙකක් ලබාගත් පළමු ක්‍රීඩකයා බවටද මාලිංග පත් වුණා. මේ වනතෙක් එවැනි ආකාරයේ වාර්තාවක් තැබීමට කිසිදු ක්‍රීඩකයෙක් සමත් වෙලා නැහැ. ඔස්ට්‍රේලියාව සියල්ලන්ම දැවී ලබාගත් ලකුණු 211ට පිළිතුරු ලෙස ලකුණු 213ක් ලබාගත් ශ්‍රී ලංකාව කඩුලු 6කින් මෙම තරගය ජය ගන්න සමත් වුණා. 2006 වසරේදී ශ්‍රී ලංකාව වෙනුවෙන් ජාත්‍යන්තර 20x20 වරම් දිනාගත් මාලිංග 2017 වසරේදී බංග්ලාදේශ සමග පැවති තරගයකදී සිය 10 වැනි කඩුලු ත්‍රිත්වය ලබා ගන්න සමත් වුණා. ඒ බංග්ලාදේශ කණ්ඩායමට එරෙහිවයි. මුෂ්ෆිකර් රහීම්, මස්රෆි මොටාසා සහ මෙහිදි හසන් මාලිංගගේ පළමු 20x20 කඩුලු ත්‍රිත්වයේ ගොදුරු බවට පත් වුණා. ආර් ප්‍රේමදාස පිටියේදී පැවැත්වුණු මේ තරගයෙන් ශ්‍රී ලංකාව ලකුණු 45කින් පරාජය වීම කනගාටුවට කරුණක්. පසුගියදා පල්ලෙකැලේ ක්‍රිකට් පිටියේදී නිමාවුණ මේ තරගයේ කාසිය වාසිය දිනාගෙන පළමුව පන්දුවට පහර දුන් ශ්‍රී ලංකාව සියල්ලන්ම දැවී ලබාගත්තේ ලකුණු 125ක් පමණයි. ඒ අඩු මට්ටමේ ලකුණු ප්‍රමාණයක් වුණත් නවසීලන්ත ඉනිම ආරම්භයේදීම මාලිංග පන්දු 4ක් තුල කඩුලු 4ක් දවා ගැනීමට සමත් වුණා. එහිදී මාලිංග විසින් කොලින් මුන්රෝ, හමිෂ් රදර්ෆර්ඩ්, කොලින් ඩි ග්‍රෑන්හම් සහ රොස් ටේලර් යන ක්‍රීඩකයන්ව දවාගත්තේ ජාත්‍යන්තර 20x20 ක්‍රිකට් පිටියේ කඩුලු 100ක් දවාගත් ලොව පළමු ක්‍රීඩකයා බවට පත්වීමේ සතුටද සමරමි. අවසානයේදී ශ්‍රී ලංකාව මෙම තරගයෙන් ලකුණු 37ක ජයක් ලබාගත් අතර තරගයේ වීරයා ලෙස සම්මාන දිනාගත්තේද මාලිංගයි. තව ක්‍රීඩා පුවත් සහ ක්‍රීඩා වැඩසටහන් නරඹන්න thepaparai.com YouTube channel එක subscribe කර bell icon එක click කරන්න.